ඉතින් යාළුවනේ අද අපි යන්නේ ඔයාගේ සෙරෙප්පුවේ සයිස් එකෙන් ඔයාගේ වයස බලා ගන්න. ඉතින් අපි යන් වීඩියෝ එකට. ඉතින් අපිට මේ මැජික් එක කරන්න ඔයාලගේ ෆෝන් එකේ තියෙන කැල්කියුලේටර් ඇප් එක අනිවාර්යයෙන්ම ඕනේ. ඉතින් යාළුවනේ මම මේක ඔයාලට කරලා පෙන්වන්න ඕන හින්දා මගේ වයසයි මගේ සෙරෙප්පුවේ සයිස් එකයි තමයි මේකේ තියෙන්නේ. ඉතින් අපි මේ විදියට කැල්කියුලේටර් ඇප් එකට යමු. ඉතින් යාළුවනේ මගේ සෙරෙප්පුවේ සයිස් එක තමයි 4. ඉතින් ඔයාගේ සෙරෙප්පුවේ සයිස් එකට බිංදු දෙකක් ඇඩ් කරන්න. මේ ආව සංඛ්‍යාවෙන් ඔයාගේ ඉපදුන අවුරුද්ද අඩු කරන්න. ඔයාගේ අවුරුද්ද අඩු කරලා ආපු මේ පිළිතුර ඔයා එකතු කරන්න ඕනේ අලුත් අවුරුද්ද වන 2026. 2026 අලුත් අවුරුද්දක් වන නිසා ඔයාගේ වයසත් එක අවුරුද්දකින් වැඩි වෙන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ ඔය වම් අතින් පෙන්නන සංඛ්‍යාව තමයි ඔයාගේ සෙරෙප්පුවේ සයිස් එක. ඔය දකුණු අතින් පෙන්නන සංඛ්‍යාව තමයි ඔයාගේ වයස. ඉතින් යාළුවනේ මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න.